මගේ නම අනුදි ගුණසේකර. මම තමයි මේ පාර ලෝක රූ රජන කිරුළ වෙනුවෙන් ලංකාව නියෝජනය කරන්න ඉන්නේ. මගේ ගම අනුරාධපුරය. මම මගේ උපාධිය හදාරලා අවසන් කරා. මගේ උපාධිය මම හැදාරුවේ කැලණි විශ්වවිද්‍යාලයේ අන්තර්ජාතික සම්බන්ධතා ගැන. ඉතින් දැනට මම මගේ වැඩ කටයුතු කරගෙන යනවා මගේ පැජන්ට් එක සම්බන්ධයෙන් සහ මගේ ඕගනයිසේෂන් එක සහේලි වෙනුවෙන්. 2024 මිස් ශ්‍රී ලංකා තරඟාවලියට සහභාගී වීමේදී මම ලබාගත් අත්දැකීම ගැන කතා කරනවා නම් ඒක ඇත්තටම අමතක කරන්න බැරි අත්දැකීමක්. මගේ ජීවිතේ ගොඩක් දේවල් ඉගෙන ගත්ත අත්දැකීමක්. පැජන්ට් එකට එහා ගියපු දේවල් ජීවිතය ගැන ඉගෙන ගන්න ලැබුණු අත්දැකීමක්. විශේෂයෙන්ම අපිට ක්ෂේත්‍රයේ ඉන්න ප්‍රවීණයන් එක්ක වැඩ කරන්න හම්බ වෙනවා. ඒකෙන් අපිට ගොඩක් දේවල් ඉගෙන ගන්න ලැබෙනවා. ඉතින් මං හිතන්නේ ඒක පොඩ්ඩක් අභියෝගයකුත් වුණා සමහර තැන්වලදී. ඒත් මං හිතනවා ඒක මගේ ජීවිතය වෙනස් කරපු අත්දැකීමක් කියලා. මිස් ශ්‍රී ලංකා තරඟාවලියට සහභාගී වෙන්න මාව පෙළඹුවේ ඇත්තටම මේක අවුරුදු ගානකට කලින් වෙච්ච දෙයක්. 2017 දී ඉන්දියාවේ මනුෂි චිලර් තමයි මිස් වර්ල්ඩ් කිරුළ ලබා ගන්නෙ. ඉතින් ඒක ඇත්තටම මාව පෙළඹුවා මේ තරඟාවලියට සහභාගී වෙන්න. හැබැයි මම එතකොට ඉස්කෝලේ යන ගමන් හිටියේ. මට හරි වයස ලැබිලා තිබුණේ නැහැ මේ පැජන්ට් එකට සහභාගී වෙන්න. ඉතින් අවුරුදු 7කට පස්සේ කොහොම හරි 2024 මිස් ශ්‍රී ලංකා තරඟාවලියට මම ඉදිරිපත් වෙලා ජයග්‍රහණය ලබා ගත්තා. මිස් වර්ල්ඩ් තරඟාවලිය එක්ක මගේ අධ්‍යාපන කටයුතු, එතකොට රැකියා කටයුතු සහ සහේලි ඕගනයිසේෂන් එකේ කටයුතු කරේ කොහොමද කියනවනේ ඒක ලොකු අභියෝගයක්. මට මතක විදිහට මම ඉන්ටර්න්ෂිප් එකක් කරා මගේ කැම්පස් එකේ ෆයිනල් ඉයර් එකේ මම හිටියේ පැජන්ට් එකට යද්දි. ඒත් එක්කම සහේලි එකේ වැඩ කටයුතුත් මම කරා. ඉතින් ඒ දේවල් එක්ක ලොකු අභියෝගයක් වුණා. නමුත් මම හිතනවා මම හැමදේම සැලසුම් කරලා කරන කෙනෙක් නිසා ඒක මට අමාරු දෙයක් වුණේ නැහැ. මේ ශ්‍රී ලංකා තරඟාවලියේදී ගොඩක් අභියෝග වලට අපිට මුහුණ දෙන්න ලැබුණා තරඟකරුවන් විදිහට. එක අභියෝගයක් තමයි අපි ඇත්තටම දන්නේ නැහැ තරඟාවලිය අවසානයේදී මොන වගේ ප්‍රතිඵලයක් ලැබෙයිද කියන එක. මාස දෙකකට ආසන්න කාලයක්, ඊටත් වඩා වැඩි කාලයක් අපි ගොඩක් මහන්සි වෙලා මේකට වැඩ කළා. ඉතින් සමහර අවස්ථාවලදී පසුබෑමකට ලක් වෙන්න පුළුවන්. අපි මේ කරනවා ඇතිද? මේක කරලා ප්‍රතිඵලයක් ලැබෙයිද? මොකද මං කලින් කිව්වා වගේ ගොඩාක් වැඩ කටයුතු අතර තමයි මං පැජන්ට් එකට සහභාගී වුණේ. ඒත් මං හිතනවා තමන්ගේ උපරිමයම කරාම, තමන්ට පුළුවන් හැම දේම කරාම මොන ප්‍රතිඵල ලැබුණත් අවසානයේ දුක් වෙන්න ඕනේ නැහැ. මට අරක කරන්න තිබුණා, මට මේක මේ විදිහට කරන්න තිබුණා, මට තවත් වැඩ කරන්න තිබුණා කියලා. ඉතින් මං හිතන්නේ මගේ උපරිමයෙන් මම දුන්නා. මං අවසාන ජයග්‍රහණයත් ලැබුවා. ඉතින් මං හිතන්නේ එහෙම තමයි මං ඒ අභියෝගය ජයගත්තේ. ලෝක රජන තරඟාවලියේදී රූපේ විතරක් නෙමෙයි. එතනින් එහාට ගිහලා ගොඩක් දේවල් බලන අපේ ශරීර සුවතාවය, එතකොට අපේ Beauty with a Purpose project එක, අපිට එක එක ඉන්ටර්විව්ස් තියෙනවා. ඉතින් මේ දේවල් වලට මම මේ දවස්වල ගොඩක් මහන්සි වෙලා ලෑස්ති වෙනවා. එතනදී ජිම් එකට යන එක, අපේ ඩයට් එක ගැන සැලකිලිමත් වෙන එක, එතනින් එහාට ගිහිල්ලා අපේ කමියුනිකේෂන් ස්කිල්ස් හදාගන්න එක. ඉතින් මේ හැමදේම මේ දවස්වල සමබරව කරගෙන යනවා. මම සහේලි පදනම පටන් ගත්තේ මීට අවුරුදු දෙකකට කලින්. මගේ ෆයිනල් ඉයර් රිසර්ච් එක මම කරේ ලංකාවේ තියෙන විවාහ දූෂණය ගැන. මොකද ලංකාවේ නීති අනුව විවාහ දූෂණය අපරාධයක් විදිහට සැලකන්නේ නැහැ. ඉතින් මේ රිසර්ච් එක කරද්දි මට දැනගන්න ලැබුණා ලංකාවේ ගොඩාක් ගැහැණු ළමයින්ට සහ කාන්තාවන්ට ඔසප් වීම සම්බන්ධයෙන් ගැටලු තියෙනවා කියලා. ඒ නිසා තමයි මම සහේලි පදනම පටන් ගත්තේ. ඉතින් එතනදී ඔසප් වීම ගැන කිව්වම ලංකාවේ ගොඩක් මිනිස්සු ඒක ගැන කතා කරන්න පසුබට වෙනවා. ඒක ගැන කතා කරන්න ලැජ්ජ වෙනවා. සමහර විට කාන්තාවන්ම ඒක ගැන කතා කරන්න පසුබට වෙනවා. ඉතින් මට ඕනුනේ ඒක වෙනස් කරන්න. ඉතින් සහේලි හරහා ලංකාවේ ඉන්නවා ගැහැණු දරුවන් සහ කාන්තාවන් ඒ සනීප ආරක්ෂක තුවා මිලදී ගන්න මුදල් නැති. ඉතින් මං එයාලට උදව් කරනවා. ඒත් එක්කම සනීප ආරක්ෂක පැත්තෙන් බැලුවහම ගොඩක් ගැහැණු ළමයින්ට පාසල් වල වැසිකිලි පහසුකම් නැහැ, වතුර නැහැ. ඉතින් අපි ඒක වෙනුවෙන් වැඩ කරනවා. ඒත් එක්කම දැනුවත් කිරීම වැඩසටහන් ගත්තම ගොඩක් කාන්තාවන්ට ලංකාවේ ඔසප් වීම ගැන දැනුම මදි. ඉතින් සහේලි හරහා අපි ඒ වෙනුවෙන් කටයුතු කරනවා. ශ්‍රී ලංකාවේ රජන විදිහට මම කරන්න කැමති කාරණා තුනක් ගැන කතා කරොත් පළවෙනි එක අනිවාර්යයෙන්ම වෙන්නේ ලංකාව නියෝජනය කරන එක මිස් වර්ල්ඩ් පැජන්ට් එකේදී. ඉතින් මං කලින් කිව්වා වගේ ලංකාව මේ පුංචි රටක් කියලා හිතන් හිටියට මං හිතනවා අපි ඊට වඩා දෙයක් කරන්න පුළුවන් කියලා. ඉතින් මං කැමති ඒ දේ මිස් වර්ල්ඩ් පැජන්ට් එකේදී පුළුවන් උපරිමයෙන්ම නියෝජනය කරලා පෙන්වන්න. දෙවෙනි කාරණාව වෙන්නේ මං කැමති මගේ සහේලි පදනම තවදුරටත් ව්‍යාප්ත කරන්න. තව ව්‍යාපෘති කරලා රටේ විතරක් නෙමෙයි ලෝකෙම ඉන්න කාන්තාවන්ට. ළමයින්ට සහ ගැහැණු ළමයින්ට උදව් කරන්න පුළුවන් තැනට මගේ පදනම ගේන්න මං බලාපොරොත්තු වෙනවා. තුන්වෙනි කාරණාව ගැන කියනවා නම් මං කැමති මගෙන් පස්සේ මේ ශ්‍රී ලාංකීය රැජින කියන තැනට එන්න ඉන්න අයට ආදර්ශමත් චරිතයක් වෙන්න. ඒ වගේම එයාලට හොඳ ෆවුන්ඩේෂන් එකක් හදන්න. මොකද මං හිතනවා ඒක හරියට වටිනවා එයාලට දෙයක් බලලා ඉගෙන ගන්න කෙනෙක් ඉන්නකොට එයාලට ඒක හරි පහසුයි. මොකද මමත් මට කලින් හිටපු අයගෙන් ගොඩක් දේවල් ඉගෙනගෙන තමයි මේ තැනට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මං කැමති එහෙම ආදර්ශමත් චරිතයක් වෙන්න.